සාදරයෙන් පිළිගන්නවා රෂියන් ටෙක් YouTube channel එකට. අද මං කියලා දෙන්න යන්නේ දරාස් එකෙන් හරියට ඕඩර් එකක් දාගන්න විදිය. එහෙනම් අපි යමු වීඩියෝ එකට. කියලා දෙන්න යන්නේ දරාස් එකෙන් හරියට ඕඩර් එකක් දාන විදිය. මං අර කලින් කිව්වා වගේ. එහෙනම් අපි බලමු. මුලින්ම ඔයාලා දරාස් ඇප් එක ඩවුන්ලෝඩ් කරන්න නැත්නම් Play Store එකට ගිහිල්ලා දරාස් කියලා ටයිප් කරලා ඒක ඩවුන්ලෝඩ් කරන්න. මං කලින් ඩවුන්ලෝඩ් කරලා තියෙන නිසා මේ දරාස් කියන මෙතන තියෙන මගේ තාන්න. ඊට පස්සේ දැන් මම මේක සයින් ඉන් වෙලා තියෙන්නේ. ඔයාලට මෙතනින් එනවා පොඩි බාර් එකක් යන ලොගින් now කියලා. අන්න ලොගින් now කියලා Google account එක හරහෙන් ලොග් වෙන්න. ඊට පස්සේ මම ඔන්න ඕඩර් කරන විදිය කියලා දෙන්න යන්නේ. ඊට පස්සේ ඔයාලා දැන් කැමති බඩු තෝරගන්න ඕන. දැන් මම මෙහෙම ගිහිල්ලා මං කැමති බඩු තෝරගන්නවා. මෙන්න මේ වොච් එක කියලා හිතමුකෝ. හරි. දැන් මම මේක ඇඩ් ටු කාට් දාන්න ඇඩ් ටු කාට් දාගන්න පුළුවන්. දැන් මේක විතරක් ගන්න ඕනේ. ඒ කියන්නේ මේක විතරයි ගන්න බයි නව් දෙන්න. පස්සේ මේක මං සිල්වර් දාගන්න. ඉතින් මෙතන ඔක්කොම ටික ඇවිල්ලා අපිට මේ ෂිපින් ගන්න ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා. පල්ලෙහෙන් පෙනෙන වවුචර්ස් ටික කලෙක්ට් කරගන්න මතක තියාගන්න. ඊපස්සේ මෙතන අපේ ටෝටල් එක පෙන්නනවා. මම මේක ප්‍රොසීඩ් ටු පේ දානවා. ඊට පස්සේ මෙතන අහනවා ක්‍රෙඩිට් අර එතන පල්ලෙහෙන් අහන ප්‍රොසීඩ් ටු පේ කියලා අන්න ඒ ගාන තමයි ටෝටල් amount එක. ටෝටල්. දැන් ඔයාලා හදිස්සියේ ක්‍රෙඩිට් කාඩ් ඩෙබිට් කාඩ් දාන ඩෙබිට් කාඩ් එකක් දානවා නම් මං නම් කියන්නේ කෑෂ් ඔන් ඩෙලිවරි දාන්න කියලා. හොඳම එක. ඒකෙදි ඔයාලගේ ඒක කෑෂ් ඔන් ඩෙලිවරි මම මේක දාගන්නම් එහෙම. ඊට පස්සේ මේ ටෝටල් amount එක තියෙන හැන්ඩ්ලින් ෆී එකක් ගන්නවා ඔයාලා. 690, 690. අන්න ඒ ගාන තමයි ටෝටල් එක. මෙතනින් කන්ෆර්ම් ඕඩර් දුන්න ගමන් ඔයාලට කන්ෆර්ම් ඕඩර් එක දුන්නම ඔයාලගේ ඕඩර් එක ප්ලේස් වෙනවා. මම දෙනවා. හරි. ඔන්න ඔහොම දැන් ඕඩර් එක ප්ලේස් වුණා. දැන් මම මේක view order දෙනවා. මේ ඕඩර් එක. දැන් මේ ඕඩර් එක කැන්සල් කරන්න නැත්නම් චේන්ජ් ඇඩ්‍රස් නා. මේ චේන්ජ් ඇඩ්‍රස් දීලා ඇඩ්‍රස් එක වෙනස් කරන්න. මේක ඇඩ්‍රස් එක මං දාන්නම්. එතන ඇඩ්‍රස් ඇඩ් ඇඩ්‍රස් කියලා එනවා. ඒ ඇඩ් ඇඩ්‍රස් එක දාන්න ඕන. අර මේ අර ප්‍රොසෙස් කරන්න තියෙන අන්න එතන මට කියන්න බැරි වුණා. අන්න එතන ඒක දාන්න ඕන. දැන් මේ කැන්සල් කරන මෙන්න කැන්සල් එක දෙන්න ඕන. මෙතන අහනවා අපිට මොකක් මේ මොකද්ද මේකේ? අහනවා අපිට මේක ඇයි කැන්සල් කරන්න කියලා. මං දාගන්න මේක මට ඕන නැත්තේ මේක දාන්න අපිට don't want this order item anymore කියලා මං දාගන්න. මං කන්ෆර්ම් දෙනවා. දැන් ඔයාලට මෙතනින් ඊමේල් එකක් එයි. ඊට පස්සේ දැන් කැන්සල් වෙනවා. එතකොට දැන් මේ කැන්සල් වෙලා තමයි තියෙන්නේ. එන්න එහෙම තමයි. ඔන්න ඔය විදිහට තමයි දරාස් එකෙන් හරියට ඕඩර් එකක් දාගන්නේ. දැන් ඔයාලා තේරුණා නේද? එහෙනම් වීඩියෝ එක ඉවරයි. මගේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරන්න. ඒ වගේම ඔයාලගේ යාළුවෝ අතර ෂෙයා කරන්න. මේ වීඩියෝ එක බැලූ ඔබ සැමට සුබ අලුත් අවුරුද්දක් වේවා..